හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අපේ මුතුන් මිත්තන් නිතර පානය කරපු ඖෂධීය පානයක් හදන්න යන්නේ. ඔයාලත් ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් සමේ පැහැය වැඩි කරගන්න කැමති නම් ඔයාලටත් මේ පානය හදලා බලන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයක්. වෙනිවැල් ගැට කෑලි කීපයක් අරගෙන චූටි කෑලි වලට කපලා ඊට පස්සේ හෝදගෙන මුට්ටියකට හරි ලිපේ තියෙන භාජනයකට දාලා මේ ටික හොඳට තම්බ ගන්න ඕනේ. වතුර කෝප්ප දෙකක් දානවා නම් එකකට වගේ හින්ද ගන්න ඕනේ. වෙනිවැල් ගැට පානය කිරීමෙන් ඖෂධීය වාසි ගොඩක් තියෙනවා. ගොඩක් අයට අත්‍යවශ්‍යම දේ සම පැහැපත් කර ගැනීම. ඒ වගේම මලකඩ කාපු කම්බියක් ඇණයක් වගේ ඇනුණු වෙලාවට ඖෂධයක් වශයෙන් හොඳයි. හන්දිපත් අමාරුව තියෙද්දි වේදනාව සමනය කරගන්න. ඒ වගේම උෂ්ණ ශරීරයක් නම් ඔයාට තියෙන්නේ මෙය පානය කිරීමෙන් ඇඟ සිසිල් වෙනවා. වෛද්‍යවරු පවා කොරෝනා දවස්වල ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න මේ පානය කරන්න කියලා දැනුවත් කරලා තිබ්බා. ඉතින් මුත්‍රා දැවිල්ලට ඒ වගේම ගොඩ පණු රෝග වලට වගේ ගොඩක්ම හොඳයි. සතියට දෙපාරක් තුන් පාරක් වගේ පානය කරලා ඔයාලගේ වෙනස මට කියන්න කමෙන්ට් එකක් දාන්න. මගේ වීඩියෝ එක නැරඹුවාට බොහොම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න.